අපි කරන්න ඕන පින්නතුනේ හේතුව හොයාගෙන හේතුව නැති කරන්න, ඵලය නැති කරන්න පුළුවන්ද? ඔය ඇත්තන්ට දුක නැති කරන්න පුළුවන්ද? දුක නැති කරන්න බෑ. කවුරු හරි හිතන් ඉන්නවා නම් දුක නැති කරන්න, දුක නැති කරන්න බෑ. මොකද්ද නැති කරන්න ඕන? දුකට හේතුව මොකද්ද? තණ්හාව නැති කරගන්න ඕන. තණ්හාව නැති කරගත දවසට දුක නැති වෙනවා. දුකෙන් නිදහස් වෙනවා. එහෙනම් පින්නතුනේ මේ චරිතබ්‍රම් බ්‍රහ්මචරියන් කිව්ව තැන මේ බඹසර හැසිරීම ගැන කියනකොට ඔය ඇත්තන්ට ඇති කරගන්න තියෙන්නේ සම්මා දිට්ඨිය. සම්මා දිට්ඨිය ඇති වුණ ගමන් ඔය ඇත්තෝ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේම වැඩිලා ඔබට නිර්වාණය, ඔබ කරා ඔබට නිර්වාණය ළඟා වෙන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා දැන් මේ දීර්ඝව ඒක ගැන කියලා දෙන්න වෙලාව නෙවෙයි. ඔය ඇත්තන්ට මම කාලයේ හැටියට.